සුබ දවසක් සියලු දෙනාටම. අදත් ඔයාලත් එක්ක කතා කරන්න හැදුවේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නය. ඔයාලා සෝෂල් මීඩියා වල ඉන්නවා. හැමෝම සෝෂල් මීඩියා වල ඉන්නේ නැති අනිවාර්යෙන් Facebook account එකක්, email account එකක් අනිවාර්යෙන් ඔයාලට තියෙන්න ඕන. මේ වෙද්දි ඕනම කෙනෙක්ට Facebook account එකක්, email account එකක්, TikTok account එකක්, Instagram account එකක්, Twitter account එකක් තියෙන්න ඕන. අපි ගොඩක් වෙලාවට අපි අපේ ආරක්ෂාව ගැන, අපි අපේ ප්‍රයිවසි ගැන අන්තර්ජාලයත් එක්ක ගනුදෙනු කරන ඔයාලට ප්‍රයිවසි කියන එක ඉතා වැදගත්. මම අද කතා කරන මාතෘකාව පාස්වර්ඩ්. මොනවද පාස්වර්ඩ්? කොහොමද පාස්වර්ඩ් එක නිර්මාණය කරගන්නේ? කොහොමද ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් මේක. ඔයාලා අහලා ඇති හැක් වෙනවා කියලා. මගේ Facebook account එක හැක් වුණා. මගේ email account එක හැක් වුණා. මගේ Instagram account එක හැක් වුණා. මට ලොග් වෙන්න බැහැ. මෙන්න මේ වගේ ඔයාලා අහලා ඇති. අනිවාර්යෙන් ඔයාලා අන්තර්ජාලයත් එක්ක ගනුදෙනු කරනවා. ඔයාලා මොබයිල් බෑන්කින් තියෙනවා. ඒ වගේ පාස්වර්ඩ් තියෙනවා. මම කලින් කිව්වා වගේ Facebook තියෙනවා. මේ වගේ ගොඩක් සෝෂල් මීඩියා, ගොඩක් වගේ ප්‍රයිවසි එකත් එක්ක වගේ තනිකර ප්‍රයිවසි එක, පෞද්ගලික ජීවිතය හරි හැමදේම නිර්මාණය වෙලා තියෙන මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වල තියෙන ලොකු ගැටලුවක් තමයි වෙනත් පාර්ශවයකට ගෙන හැක් වෙනවා කියන්නේ වෙනත් දෙවෙනි පාර්ශවය තුන්වෙනි පාර්ශවය අතර පත්වීම හැකින් කියන්නේ. ඉතින් එයාලා අතර කොහොමද ඔයාලගේ පාස්වර්ඩ් යන්නේ? මොකද්ද මේ වෙන්නේ කියලා අද කතා කරන්නේ. මම ඊට කලින් ඔයාලගෙන් ප්‍රශ්න කිහිපයක් අහන්නම්. ඔයාලගේ තියෙන පාස්වර්ඩ් Facebook වෙන්න පුළුවන්, Instagram වෙන්න පුළුවන්, TikTok වෙන්න පුළුවන්, Twitter වෙන්න පුළුවන්. කැරක්ටර්ස් 12ට වඩා තියෙනවද කියලා කල්පනා කරන්න. ඔයාලා දාපු පාස්වර්ඩ් එක, Facebook එකේ පාස්වර්ඩ් එක කැරක්ටර් 12ට වඩා තියෙනවද? මේ පළවෙනි එක. දෙවෙනි එක තමයි මේ පාස්වර්ඩ් එක ඇතුලේ numbers, capital simple letters and symbols තියෙනවද කියලා බලන්න. අනිත් එක තමයි ඔයා අන්තිමට පාස්වර්ඩ් එක චේන්ජ් කරේ කවද්ද? අවුරුද්දකට දෙකකට කලින්ද, නැත්නම් දවස් දෙක තුනකට කලින්ද? ඔයා මාස 6කට පාරක් චේන්ජ් කරනවද? අනිත් එක තමයි හැම සෝෂල් මීඩියා එකකටම තියලා තියෙන්නේ එකම පාස්වර්ඩ් එකද? මම හිතන්නේ මම මේ අහපු ප්‍රශ්න හතරෙන් එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි ඉන්න පුළුවන් ඔය වෙනස් උත්තර තියෙන. අනිත් හැමෝම එකම විදියට තමයි ඔයාලගේ ප්‍රයිවසි එක හදාගෙන තියෙන්නේ. ඉතින් ළඟදී ඔයාලා පාස්වර්ඩ් චේන්ජ් කරන්න නැතුව ඉන්න පුළුවන්. දැන් අවුරුද්දක් තිස්සේ තියෙන එකම පාස්වර්ඩ් එක වෙන්න පුළුවන්. ඔයාලගේ පාස්වර්ඩ් එකේ කැපිටල් සිම්පල් නොතියෙන්න පුළුවන්. නැත්තම් 12ට වඩා අඩු වෙන්න පුළුවන්. මේවා තමයි ගැටලුව. ඉතින් ගොඩක් වෙලාවට ගොඩක් අයගේ Facebook account ඒ වගේ දේවල් හැක් වෙන ප්‍රධාන හේතුව තමයි හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් නොමැතිකම, නැතිවීම. ඒකට මොකද්ද කරන්න? මොන වගේ පාස්වර්ඩ් එකද, කොහොමද පාස්වර්ඩ් එකක් හදාගන්නේ? මොකද තමන්ට කියලා පෞද්ගලිකත්වයක් තියෙනවා, තමන්ට කියලා ප්‍රයිවසි එකක් තියෙනවා. ඒකවා ආරක්ෂා කරන්න දැනගන්න ඕන. Facebook එකට වෙන කෙනෙක් ලොග් වෙලා එයාගේ දේවල් ඔයාගේ ප්‍රොෆයිල් එකේ දානවා නම්, ඔයාගේ වෙන මොනවා හරි දානවා නම්, වෙන දේවල් ඔයාගෙන වැරදි ප්‍රචාරය වෙන මොනවා හරි දානවා නම්, ඒක ඔයාගේ ප්‍රතිරූපයට හානි කරනවා. ඒක හොඳ නැහැ. අනේක හේතුව නිසා හැමදේම තමන්ගේ ප්‍රයිවසි එක ගැන හිතලා මෙන්න මේ පාස්වර්ඩ් එකක් තියාගන්න, හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් තියාගන්නවා නම් වෙන තුන්වෙනි පාර්ශවයකට යන්න අවශ්‍ය නැහැ. ඒ නිසා ගොඩක් වෙලාවට ඔයාලා කරන ලොකු වැරැද්දක් තමයි හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් තමන්ගේ සෝෂල් මීඩියා එකට, තමන්ගේ accounts වලට දාන්න නැති එක. ඒක නිසා මේ ගොඩක් වෙලාවට අපි පාස්වර්ඩ් එකක් පාවිච්චි කරද්දී ඔයාලා ගොඩක් කරන වැරැද්දක් තමයි අපි හිතමු ඔයාගේ නම, ඔයාගේ ID නම්බර් එක, ඔයාගේ සුරතලාගේ නම, එතකොට අම්මා තාත්තගේ නම, තමන්ගේ උපන්දින, මේවා නේ ඔයාලා පාස්වර්ඩ් එකට දාන්න. පාස්වර්ඩ් එකට ඇතුළත් කරන්නේ මේවා. අපි හිතමු කෙනෙක්ට ඔයාව ආශ්‍රය කළා දීර්ඝ කාලයක් තිස්සේ හොඳම යාළුවෙක් වෙන්න පුළුවන්. ඔයාගේ හොඳම යාළුවා තරහ වුණා කියලා හිතන්න. එයාට පුළුවන් ඔය පාස්වර්ඩ් එක ගෙස්ට් කරන්න. මම වෙන කවුරු කෙනෙක් ඔයත් එක්ක ලං වෙලා පොඩ්ඩක් මාස ගාණක් වව ආශ්‍රය කරොත් එයාට පුළුවන් ඔයාගේ ඩිවයිසස් වල ලොග් වෙන්න පාස්වර්ඩ් එක ලස්සනට අඳුර ගන්න.
එයාට පුළුවන් ඒ හරහා පිතුම අයිඩි නම්බර එකවා පාස්වර්ඩ් දීලා තියෙනවා. තව උපන්දිනේ පිතුම 1996 6යි 1 නම් උපන්දිනේ. ඒත් එක්කම වාගේ නමක් ටයිප් කරනවා. 1996 කවුද? සුමුදු. මේ විදිහට ටයිප් කරනවා. එයාට ගෙස් කරන්න පුළුවන්. තව දෙයක් තමයි ඕනම හැකර් කෙනෙක්ට පුළුවන් අපි හිතමු අවමය 3ක් පාස්වර්ඩ් එකේ කැරක්ටර්ස් 3ක් තිබ්බොත් ඒක තප්පර ගාණක් ඇතුළත මැච් කරන්න. ඔයාලා දන්නවා ඇති. නොදන්න අය ඇති. පාස්වර්ඩ් මැච් කරන්න පුළුවන් සොෆ්ට්වෙයාර්ස් දැන් තියෙනවා. ඒ නිසා පාස්වර්ඩ් එක අඳුරගන්න ගොඩක් වෙලා යන ගොඩක් කාලයක් අඳුරගන්න යන පාස්වර්ඩ් එක අපි දෙන්න ඕන ස්ට්‍රොං පාස්වර්ඩ් එකක්. අපි ගන්න කැරක්ටර්ස් 12ට වඩා වැඩි වෙන්න ඕන. ඔයාලා ඉලක්කම් ඒවත් එක්ක කැරක්ටර්ස් 12ට වඩා වැඩි වෙන්න ඕන. ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ තමයි ගැටලුව තමයි මට මතක තියාගන්න මේ පාස්වර්ඩ්. හැබැයි ඊට වඩා වටිනවා තමන්ගේ ප්‍රයිවසි එක ආරක්ෂාව. තමන්ට හිතෙනවා නම් තමන්ට කම්මැලි මේක මතක තියෙන්නේ නැහැ කියලා මේවා ඊට කලින් ඊට පස්සේ හිතන්න. තමන්ගේ ප්‍රයිවසි එක මේක. කැරක්ටර්ස් 12කට වඩා අනිවාර්යෙන් ඔයාගේ පාස්වර්ඩ් එකේ තියෙනවා. තමන්ගේ වෙන දේවල් කිසි දෙයක් පාස්වර්ඩ් එකට තියාගන්න එපා. තමන්ගේ දේවල් මම අර කලින් කිව්ව නම ID නම්බර එක අම්මා තාත්තගේ නම සුරතලාගේ නම ඔබ උපන්දිනේ මේ වගේ දේවල් කිසි දෙයක් මගේ පාස්වර්ඩ් එක ඇතුළත් කරන්න එපා. එහෙනම් අපි මොන වගේ පාස්වර්ඩ් එකද අපි ඇතුළත් කරන්නේ? ඔයා හිතනවා ගන්න තමන්ට අදාළ නොවන දෙයක් තමන්ගේ නොවන දෙයක් වා ගන්න උදාහරණයක් විදිහට සින්දුවක පිටම ඉංග්‍රීසි සෝං එකක් ගන්න. දැන් සිංහල සින්දුවක් ගන්න. ඕකේ තියෙන මුල් පද ටිකක් අරගෙන ඒකෙන් ටිකක් හදාගන්න. මේ මුල් අකුරු ටික අරගෙන කැරක්ටර්ස් 12ට වඩා හදාගන්න. කාටවත් මැච් කරන්න බෑ. ඒ අතරට එහෙම ඔයාලට බලාගන්න පුළුවන් උදාහරණයක් ඔයාලට දාන්න ස්ක්‍රීන් එකේ. ඒ අතරට කැපිටල් සිම්පල් ටිකකුත් ඇතුළත් කරන්න. ඒ වචනෙන් උනත් ප්‍රශ්න නැහැ කැපිටල් සිම්පල් ටිකක් ඇතුළත් කරන්න. කැපිටල් අකුරු තියෙනවා සිම්පල් අකුරු තියෙනවා. කැපිටල් AB වෙන්න පුළුවන් සිම්පල් AB වෙන්න පුළුවන්. කැපිටල් CD වෙන්න පුළුවන් සිම්පල් CD වෙන්න පුළුවන්. හරි වෙයි කැපිටල් සිම්පල් උත් ඔකට ඇතුළත් කරන්න. තව එකක් තමයි නම්බර්ස් ඇතුළත් කරන්න පුළුවන්. මම උපන්දිනේ වගේ ඒවට දාන්න ඇතුළත් කරන්න නැතුව අපිට පුළුවන් වෙන අකර නම්බර එකක්. විශේෂ සිදුවීම් අපි තුන් 2004 සුනාමිය ආවා කියලා 2004 දෙසැම්බර් කියලා අපිට 12යි දාන්න පුළුවන්. ඒ වගේ විශේෂ සිදුවීම් පොඩ්ඩක් මතක් කරලා තියාගන්න. තමන්ගේ නොවන අපිට මේ පාස්වර්ඩ් එකේ ඒ විදිහට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ සිම්බල්ස්. ඔයාලා දන්නවා සිම්බල් හැෂ් මාක් එක. ඔයගේ තියෙන සිම්බල්ස්. තරුව සිම්බල්ස් එක උත් අන්න එක ඇතුළත් කරනවා. එතකොට ප්‍රශ්නයක් නැහැ 15ක් වුණත් 20ක් වුණත් මැච් කරගන්න අමාරු. ගොඩක් අමාරු මැච් කරගන්න. ගොඩක්ම අමාරු මැච් කරන්න බැරි තරම්. ඔය පාස්වර්ඩ් එක දිග වැඩි වෙන කැරක්ටර්ස් ගන්න වැඩි වෙන්න අර සිම්බල්ස් ඔයාට ගෙස්ට් කරගන්න යට ගෙස්ට් කරගන්න බැරි වෙන්න ඔයාගේ ප්‍රයිවසි එක ආරක්ෂා වෙන්න. ගොඩක් වෙලාවට කරන තව වැරද්දක් තමයි ඩික්ෂනරි වර්ඩ්ස් පාවිච්චි කරන්න එපා. ඔය ඩික්ෂනරි එකකින් බලලා සමහරක් වෙලාවට පාස්වර්ඩ් එකක් ගන්න පුළුවන් ප්ලේන් කියලා කටින් කියලා මේ වගේ ඒ වගේ මැච් කරන්න සොෆ්ට්වෙයාර්ස් තියෙනවා. තප්පර ගානකින් තප්පරයකින් මිලියන ගානක් පාස්වර්ඩ් මැච් කරන්න පුළුවන්. ඔගේ පාස්වර්ඩ් ටැග් ගාලා මැච් කරන්න පුළුවන්. ඩික්ෂනරි වර්ඩ්ස් කියලා අපි කියනවා. ඒ ඇතුළත් කරන්න බෑ කොහොමද? මම කියපු විදියට ඔගේ පාස්වර්ඩ් එක අනිවාර්යෙන් ආරක්ෂා කරගන්න කැරක්ටර්ස් 12ට වඩා මම අර කිව්ව දේවල් එක්ක පාස්වර්ඩ් එක ඇතුළත් කරනවා. අනිත් දේ තමයි කීබෝඩ් එකේ. ඔයාලගේ කීබෝඩ් එකේ තියෙන පිළිවෙලට. කීබෝඩ් එකේ කී පිළිවෙලට තියෙනවනේ. ඒ පිළිවෙලට කොහොමද ඔයාලා පාස්වර්ඩ් ගන්න බෑ. 1 2 3 4 5 6 7 8 කියලා. එහෙම කොහොමලකට පාස්වර්ඩ් ගන්න යන්න එපා. ඒකත් ඔයාලා කරන ලොකුම වැරද්ද. කීබෝඩ් එකේ පිළිවෙලට වචන පිටුම් ලෙටර්ස් වෙන්න පුළුවන් ඉලක්කම් වෙන්න පුළුවන්. ඔයාලකට ඒ විදියට කරන්න යන්න එපා. ඔයාලට මැච් කරගන්න පුළුවන්. පිටුම තව ඔයාලා කරන වැරද්දක් තමයි ඔයාලා පිටුම Facebook account එකට Twitter account එකට මොබයිල් බෑන්කින් පාස්වර්ඩ් එකට Instagram එකට
හැම ඩිවයිස් එකටම හැම සෝෂල් මීඩියා දීලා තියෙන එකම පාස්වර්ඩ් එක නම් එකක් ඔයාගේ හැක්කුණොත් අකුර අතර පත් වුණොත් අනිත් මුළු ඩිවයිසස් වල තියෙන සියල්ල සෝෂල් මීඩියා සියල්ලම වෙන කෙනෙක් අත්සන්පත් වෙන්න පුළුවන්. ඒ නිසා කොච්චර සෝෂල් මීඩියා වල හිටියත් එකින් එක වෙනස් කරලා පාස්වර්ඩ් තියාගන්න. කෙනෙක්ට කියන්න පුළුවන් ඒක මතක තියාගන්න ටිකක් අමාරුයි කියලා. ඔයාලා කොහොම හරි ඒක මතක තියාගන්න තමන්ගේ ආරක්ෂාවට. මෙතන ඒක කොහෙද ලියලා තියන්න එපා. අලවන්න එපා කොහෙවත් ලියලා තියලා අලවන්න. මොකද ඒක නැති වුණොත් සියලුම අර විදිහ හරි ලේසි හැකර් කෙනෙක් ඇතරපත් වෙනවා ලියලා තියෙන කොළ කැල වෙන්න පුළුවන් මොකක් හරි වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලට Facebook account එකට වෙනම හිතමු අර මං කියපු විදිහට පාස්වර්ඩ් එකක් නිර්මාණය කරන්න පුළුවන් නම් මුලට Facebook නම් F අකුර ගන්න. F Facebook අන්තිමට book කියන එක Facebook කියන එකේ K අකුර ගන්න පුළුවන්. මේ YouTube එකට YouTube channel එකක් කරන කෙනා email එකක් මොනවා හරි දෙයක් දෙනවා email එකට නම් අපිට පුළුවන් YouTube එකට නම් Y කියලා මුලට දාලා E අන්තිමට දාන්න බලාගන්න පුළුවන් වලට. මෙන්න මේ වගේ පොඩ්ඩක් අපිට බලාගන්න පුළුවන් පාස්වර්ඩ් කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඒ නිසා ගොඩක් වෙලාවට තමන්ගේ යාළුවන්ට ඔච්චර හොඳ හිතවත් කෙනෙක් වුණත් මේ දේවල් ෂෙයා කරගන්න එපා. පාස්වර්ඩ් එක ෂෙයා කරන්න ඔයාගේ ප්‍රයිවට් තොරතුරු දේවල් ෂෙයා කරගන්න එපා කොහෙවත්. මේ දේවල් දෙන්න එපා. තව දෙයක් තමයි පබ්ලික් දේවල් වල පබ්ලික් තැන් වල ගිහිල්ලා අපිට කැෆේ එක වෙන්න පුළුවන්. යුනිවර්සිටි එක පබ්ලික් වයිෆයි වලින් හරි කොහේ හරි ගිහලා ලොග් වෙනවා වගේ Facebook account එකට හරි email account එකට හරි අනිවාර්යෙන් මතක තියාගන්න පාස්වර්ඩ් එක සේව් කරන්න ඉල්ලනවා මැසේජ් එකක්. ඒ මැසේජ් එක save and never කියලා දෙනවා. අපි සේව් දෙන්න එපා ඒ වෙලාවට. සේව් දුන්නොත් තමයි එක සේව් වෙනවා. වෙන කෙනෙක්ට ඇවිල්ලා ඔයාගේ account එක ගන්න පුළුවන්. සහ බලන්න පුළුවන්. ගොඩක් කරට අවම කරගන්න පබ්ලික් තියෙන තැන්වලින් වගේ Facebook account එකට වගේ email account එකට ලොග් වෙන හැකිතාක් අවම කරගන්න. තමන්ගේ ඩිවයිසස් වලින් පමණක් ලොග් වෙන්න බලන්න. මොකද තමන්ට අමතක වෙන්න පුළුවන්. කොහේ හරි ගිහලා අපි තුමු වෙන තැනකට ගිහලා වෙන කොහේ හරි යාළුවෙක් ගෙදර ගිහලා හරි වෙන කොහේ හරි කැෆේ එකට ගිහලා හරි Facebook account එකට ලොග් වෙනවා. ඔයාට ඒක අමතක වෙන්න පුළුවන්. අමතක වුණොත් ඔයාට අය ලොග් අවුට් වෙන්න බැරි වුණා. වෙන ඊළඟට කෙනෙක්ට අතට පත් වෙනවා වගේ account එකට වල තියෙන ෆොටෝස් වීඩියෝස් තමන්ගේ ප්‍රයිවට් දේවල් සියල්ල chat කරපු සියල්ල වෙන කෙනෙක් මාර්ගයට යන්න පුළුවන්. ඒක නිසා වැඩ කරද්දී ඔයාලා තාක්ෂණයත් එක්ක වැඩ කරද්දී බොහෝ පරිස්සමෙන් ගොඩක් අයගේ accounts hack වෙන්නේ. ඒක නිසා hacking කියන දේ වෙනම කතන්දරයක්. හැබැයි ගොඩක් වෙලාවට hacking කියලා ගොඩක් අය හඳුන්වන්නේ වෙන කෙනෙක් අතර password එක කියලා එක්කෝ තමන්ගේ හොඳම යාළුවෝ තමයි ඒක hack කරලා තියෙන්නේ. වෙන කෙනෙක් ගන්න පුළුවන් අර ඔයාලා අර කලින් කිව්වා වගේ වෙන තැනකට ගිහිල්ලා log out වෙන අමතක වෙලා ගොඩක් අය hacking කියලා හඳුන්වන්නේ ඒක. hack වෙන්නේ මේ විදියට. නිසා තමන්ගේ privacy කියන එක නිතරම තියාගන්න ඕන දෙයක්. අපි බලන්න ඕන අපේ තියෙන social media අන්තර්ජාලය හරහා ගනුදෙනු කරද්දී හරි පරිස්සමෙන් හොඳ strong password ටිකක් දාගෙන ඔයාලට ගොඩක් social media තියෙන්න පුළුවන්. ඔයාලට මතක තියාගන්න password manager කියලා software තියෙනවා. මේකෙන් අපිට පුළුවන් මේ දේවල් මතක තියාගන්න. ඒක ගැන අපි වෙනම වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් කොයිලාවකවත් අර මම කිව්ව දේවල් ටික බලන්න try කරලා හොඳ strong password එකක් තියෙනවා නම් වෙන කෙනෙක්ට match කරන්න බෑ ඔයාගේ password. characters 12ට 15ක් 20ක් වුණත් ප්‍රශ්න 12ට වඩා වැඩි වෙන්න ඕන. capital simple තමන්ගේ දෙයක් නොවෙන්න ඕන. තමන්ට ජීවිතේට සමීප දේවල් කොලාවත් password වල ඇතුළත් කරගන්න එපා. ඒක ප්‍රධානම වැදගත්ම නිර්ණායකය. නිසා මෙන්න මේ දේවල් මම උදාහරණයක් ඔයාලට පෙන්නුවා. ඉතින් තවත් වීඩියෝ එකකින් මේ වගේ වීඩියෝ හම්බ වෙනකම් thank you හැමෝටම try කරලා බලන්න.